හයි අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ අපේ වෙබ්සයිට් එක ඩෙවලොප්මන්ට් කරන්න ඕන වෙන ඉනිෂියල් ප්ලගින් ටික අපි ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියලා. එහෙනම් ඔයාලට වම් පැත්තේ බලා ගන්න පුළුවන් මේ ප්ලගින් කියලා සෙක්ෂන් එකක් තියෙනවා. ඒකට යන්න. ඊට පස්සේ ඒකේ add new plugin කියලා තියෙනවා. ඒ add new plugin කියන එක උඩ ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ පොඩ්ඩක් පල්ලෙහාට ස්ක්‍රෝල් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන ඒරියා එකක් තියෙනවා search plugin කියලා. ඉතින් මෙතන මට ඕනි plugin එක මට search කරන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ ගන්නන්නේ Elementor කියන plugin එක. ඉතින් මේ Elementor කියන plugin එක පාවිච්චි කරලා අපිට ලේසියෙන්ම drag and drop කරලා අපේ වෙබ්සයිට් එක build කරගන්න පුළුවන්. හරි. එහෙනම් මම search කරනවා Elementor කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මගේ plugin ටික එනවා. හරි. එහෙමනම් ඔයා මේ install now කියන බටන් එක උඩ ක්ලික් කරන්න. මේ පළවෙනියටම තියෙන මෙන්න මේකේ. හරි. එහෙනම් මම දැන් ඒක active කරගන්නවා. ඇක්ටිව් කරගත්තයින් පස්සේ මම මෙන්න මේ වගේ page එකට යනවා මේ මගේ element එක active කරන්න කියලා. ඒත් මම ඒක active කරන්න නැහැ. ඒක අපිට අවශ්‍ය නැහැ මේ වෙලාවේ. හරි. ඊට පස්සේ මෙන්න තව එකක් තියෙනවා වඩ පේනවා යටින් essential add-on for Elementor best Elementor template කියලා. ඉතින් මේකත් මම install කරගන්නවා. ඉතින් මේක use කරලා අපිට ලේසියෙන්ම මේ වෙට් ටික කරගන්න පුළුවන්. එහෙනම් මම ඒකත් active කරගන්නවා. හරි ඊට පස්සේ මේකේ නම් පොඩි configuration ටිකක් තියෙනවා. ඉතින් මම මේ basic setup ටික තමයි කරගන්න යන්නේ මේකෙන්. එහෙනම් මම next කරනවා. මම මොනවත් මේකේ changes කරන්න යන්නේ නැහැ. මම මේ default තියෙන ඒවා හැම තියලා next කරගෙන යනවා. හරි. එහෙනම් අපේ ඒ කියන්නේ අපේ අනිත් plugin එකේ configuration ටිකත් අපි දැන් complete කරලා තියෙන්නේ. එහෙනම් දැන් අපිට ඕනේ plugins දෙකම අපි දැන් install කරගෙන තියෙන්නේ. ඉතින් ඉස්සරහට ඔයාගේ වැඩ කරගෙන යද්දී ඔයාලට තව මොනවා හරි plugins ඕන නම් ඔයාලට මෙන්න මේ section එකට ගිහිල්ලා ලේසියෙන්ම add කරගන්න පුළුවන්. හරි එහෙනම් අපිට ඊළඟ වීඩියෝ එකකින් අපිට පුළුවන් අපේ web page එක build කරන වැඩේ පටන් ගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.